සාදරයෙන් පිළිගන්නවා ඔයාලා සියලුම දෙනාව මගේ මාස්ටර් අප්ඩේටර් YouTube channel එකට. ඉතින් ඔන්න අස්වැසුම සම්බන්ධ අලුත්ම නිවුස් එකක් අරගෙන තමයි අද මම මේ වීඩියෝ එකෙන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මගේ channel එකට තාමත් අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා මතක ඇතුව bell icon එකත් ඕල් කරලා තියාගන්න. එතකොට තමයි මම මේ වගේ අස්වැසුම සම්බන්ධ අලුත්ම නිවුස් එකක් දාපු එසැනින් ඔයාලා ළඟටම ගෙන්වා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔයාලා දන්නවා ඇති මෙන්න මේ ජනවාරි මාසේ තාමත් අස්වැසුම මුදල් සිස්ටම් එකට අප්ඩේට් වෙලා නෑ. ඉතින් ඔයාලා බය වෙන්න එපා. මේ අස්වැසුම මුදල් දැනටමත් මේ සිස්ටම් එකට වැටිලා තියෙන්නේ. මේක අප්ඩේට් වෙන නිසා තමයි තාම ඔයාලගේ මුදල් පෙන්වන්නේ නැත්තේ. ඒ කියන්නේ ඔයාලගේ මුදල් තව දින කිහිපයකින් ඔයාලට මේ අස්වැසුම සිස්ටම් එකේ බලා ගන්න පුළුවන්. ඒ විදිහට මුදල් සිස්ටම් එකේ පෙන්නුවට පස්සේ සාමාන්‍යයෙන් සතියක් වගේ යනකොට ඔයාලගේ බැංකුවටම ඒ මුදල් ලබා ගන්න පුළුවන්. මේ වගේ අස්වැසුම සම්බන්ධ අලුත්ම නිවුස් අප්ඩේට් පිළිබඳව දැනගන්න අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මතක ඇතුව බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න. මේ වගේ අලුත් වීඩියෝ එකකින් නැවත අපි හමු වෙමු.